192යි. දැන් මටත් පුදුමයි. ඈ? එයා මාව ගත්තා වඩා ගත්තා. යේ කියන ලංකාවේ 4 වෙලා තිබ්බා. ඔයාලා හිතන විදියක් නෙමෙයි මට උනේ. හරිද? ඒක මම කියන්න. අනිත් අය වලින් වා නැති කර ගන්න මොනවද කියලා තමයි මම අද කියන්න යන්නේ. unexpected විදිහට මෙයාව බෑන්ඩ් එකේ පන්නනවා. ඒ කියන්නේ මෙයාට යන්න කියනවා බෑන්ඩ් එකේ. දින 25කට වැඩි ගාණක් කොපීස් සෙල් කරාලු. The Sinhala art of not giving a F. අනිත් අය ගැන යාලා වැඩි හිතන්නේ. යාලා මාර තැනක ඉන්නවා මට බැරි වෙයි නේද මේ බලන්න මගේ චිත්‍ර වැඩක් නැහැ නේ. මගේ දෙමව්පියෝ නෑදෑයෝ ගමේ කට්ටිය දන්න කට්ටිය නොදන්න කට්ටිය මේ හැමෝම මට මුලින් වැඩි දැවුන්නේ නැහැ. හැබැයි රජේ ජොබ් එකකට යන්න නම් දෙමළ ඕන කියලා මට කිව්වා. දක්ෂ ගොඩක් අයද මෙන්න මේක වෙනවා. ඔයාගෙන් මම අද ප්‍රශ්නයක් අහනවා. ඔයා කවුද? ඔයාට කවුරු වෙන්න ඕන? ඔයා කවුරු වෙන්නද යන්නේ? අන්න එක පොඩ්ඩක් ඔයාගෙන් අහගෙන ඉන්න. ඔන්න ඕක තමයි අද වීඩියෝ එකේ මාතෘකාව. ඔයාට තේරෙන්නේ මොකක්ද යන්නේ කියලා කතා කරගෙන යද්දි. එහෙනම් පටන් ගමු කතාව. මං කියන්නකෝ මට මෙහෙම වැඩක් වුණා. හරි. මම පහේ පන්තියේදී මම ටිකක් normally දක්ෂයි. කියන්නේ මට අවුලක් නැහැ. මට පාඩම් කරන්න කියනවා මම පාඩම් කරනවා. පේපර් එකක් දුන්නොත් පේපර් එක කරනවා. උගන්වුවොත් පාඩම් කරනවා. ඔහොම තමයි. නිකන් මට හිතුනේ මම නිකන් රොබෝ කෙනෙක් වගේ. හරිද? ඒ වගේ නිකන් දැන් බැලුවොත් මට දෙන්නේ එහෙම. හරිද? ඉතින් කොහොම හරි ඔන්න ශිෂ්‍යත්ව විභාගෙට ලිව්වා. ඊට පස්සේ අපි දැන් ආතල්ට ඉන්නවා. ඊට පස්සේ මාස කිහිපයකින් ඔන්න ප්‍රතිඵලත් ආවා. ප්‍රතිඵල ආවා කියලා අපිට දැනගන්න හම්බුනේ ඉස්කෝලේදී. ඊට පස්සේ ඉස්කෝලේ අපේ පුංචි ඉස්කෝලේට මං ගියේ. පුංචිම මං හිතේ ප්‍රාථමික චූටි ඉස්කෝලයක්. මෙන්න මේකදී අපි ඉස්කෝලේදී තමයි මැසේජ් එකක් ආවේ මෙන්න ශිෂ්‍යත්ව ප්‍රතිඵල ඇවිල්ලා පොඩ්ඩක් බලන්න කියලා. ඊට පස්සේ අපි පන්තියේ සර්ගේ ෆෝන් එකේ ටීචර්ස්ලා ෆෝන් එකේ අරගෙන කට්ටිය දැන් අපේ අංක අහගෙන යාලා බලලා කියනවා. ඊට පස්සේ දැන් මට ටිකක් දක්ෂින්ද මම අංක ඇහුවා. මං කිව්වා මෙන්න මෙහෙම අංක කියලා මට පාඩන්නේ මං කිව්වා. ඊට පස්සේ බලලා කිව්වා මෙන්න 192යි. නෑ එයාත් පුදු වෙලා කිව්වේ යා. දැන් මටත් පුදුමයි 192යි. ඈ කියලා මම බැලේ. ඒ වගේ නිකන් පුදුමනා. ටිකක් වෙලා එහෙම පුදු වෙලා ඉද්දි එකපාරම මගේ එහා පැත්තේ යාළුවෙක් මට මතක නිපුණ. යාළුවා ඔන්න නිපුණ බලනවා නම් ඔන්න කියන්නේ මගේ යාළුවා ගිහේ එහා පැත්තේ. එයා මාව ගත්තා වඩා ගත්තා. යේ කියාගෙන මාව උඩ දාගෙන වෙන මඩ වඩා ඒ කට්ටියට සතුටුයි. නිකන් අපි මාර මහන්සියක් වුණා ඒ කාලේ ශිෂ්‍යත්වෙන්නේ. මම දන්නවා ඉස්කෝලේ පොඩි ප්‍රාථමික ඉස්කෝලේ වල කට්ටිය මාර මහන්සියක් කරන ශිෂ්‍යත්ව වලට මම දන්නවා ඊට වෙන්දා. කොහොම හරි මං එක්ස්පෙක්ට් කරපු නැති විදියට වයම පරාතේ පළවෙනි වෙලා. ඒ කියන්නේ ලංකාවේ 4 වෙලා තිබ්බා. හරිද? ඒ අවුරුද්දේ ඔන්න ඔහොම තමයි අන්එක්ස්පෙක්ටඩ් විදියට මං ලොකු වින් එකක් අරගෙන තිබ්බා. හැබැයි ඔතනින් පස්සේ තමයි ටිකක් විතර මට නිකන් මං හිතුවේ නැතිව වෙනස් වෙන්න ගණන් ගත්තේ. ඒක නම් මම කියන්නම්. මම කතාව ඉස්සරහට කියන්නම්. අපි වඩන් ගමු අද වීඩියෝ එක. ඔන්න එහෙනම් අපි අද වීඩියෝ එක කතා කරනවා මගේ ශිෂ්‍යත්වයේ කතාව. ඊට පස්සේ මොකද වුනේ මං කියන්නම් මට මොකද වුනේ කියලා. ඔයාලා හිතන විදියක් නෙමෙයි මට උනේ. හරිද? ඒක මම කියන්න. මං කියනවා අපි ළඟදී ෆිල්ම් එකක් බලන්න. ට්‍රාන්ස්ෆෝමර් ෆිල්ම් එක. අලුත් කාටුන් ෆිල්ම් ඇනිමේෂන් ෆිල්ම් එකක්. ඒකේ මොකක්ද ඔයාලට කියලා ගන්න කිව්වේ මං කියන්නම්. මං දැක්ක දෙයක් ලස්සන දෙයක්. ඒකත් කියනවා. ඒ වගේම තව කෙනෙක් ඉන්නවා ඩේව් මස්ටේන් කියලා එක්කෙනෙක්. එයාගේ කතාවත් අපි අද කතා කරනවා. මුලින්ම කතා කරන්නේ එයාගේ කතාව තමයි. ඊට පස්සේ මම කතාවට යමු. අපි අද කතා කරන්නේ ඔයා වෙන්නේ කොහොමද කියලා. අනිත් අය වලින් නැති කර ගන්න මොනවද කියලා තමයි මම අද කියන්න යන්නේ. ඉතින් පටන් ගමු අද වීඩියෝ එක. හයි. ඉතින් ඔයා මේ channel එකට අලුත් නම් හයි මම Scipio. ඉතින් අපි මේ channel එකේ කතා කරනවා ඔයාගේ life එක next level එකට යන්නේ කොහොමද කියලා. ඉතින් මුලින් පටන් ගමු කතන්දරය කියලා. ඔන්න කතන්දරය කියලා වැඩේ පටන් ගන්න. කතන්දර දෙකක් තියෙනවා අද වීඩියෝ එකේ. මුලින්ම කියමු ඩේව් මස්ටේන්ගේ කතාව. ඩේව් මස්ටේන් වෙන්න ඕන මම හිතන්නේ ශබ්ද කරන විදිය. ඩේව් මස්ටේන් මම ෆොටෝ එකක් දාන්න. එයාගේ කතාව අපි කතා කරනවා. ඊට පස්සේ මගේ කතාවකුත් තියෙනවා චූටි එකක් කියන්න. හරි ඔන්න ඔහොම තමයි යන්නේ. ඩේව් මස්ටේන් කවුද මේ ඩයල් එක? මම දන්නේ නැහැ. මම දැනගෙන හිටියේ නැහැ. මම මෙයාගෙන ඇහුවා. නෙමෙයි කියෙව්වා. ඩේව් මස්ටේන් කියන්නේ බෑන්ඩ් එකේ හිටපු හොඳ ප්ලේයර් කෙනෙක්. හරිද? ඒ කාලේ තිබ්බනේ මේක 1900 ගණන් වල මං හිතන්නේ. ඒ ගණන් වල තිබ්බ හොඳ බෑන්ඩ් එකක්. රොක් බෑන්ඩ් කියන්නේ අර මෙටල් බෑන්ඩ්ස් කියන්නේ අන්න ඒ වගේ එකක්. හරිද? මේකේ හිටපු එක්කෙනෙක්. හැබැයි ඒක දවසක් මෙයා හිතපු නැති විදිහට අන්එක්ස්පෙක්ටඩ් විදිහට මෙයාව බෑන්ඩ් එකේ පන්නනවා. ඒ කියන්නේ මෙයාට යන්න කියනවා බෑන්ඩ් එකේ. දැන් තවදුරටත් බෑන්ඩ් එකට අයිති නෑ යන්න කියලා එයා යවන එච්චරයි. එයා හේතුව දන්නේ නැහැ තාම මං හිතන්නේ හරියටද. මං දන්නේ හරියට කතාවේ තියෙන්නේ එහෙම. ඊට පස්සේ ඉතින් එයා හරිම ඩිසපොයින්ට් වෙලා යනවා. දැන් කරන්න දෙයක්වත් නැහැ නේ. එයාගේ තනික ලයිෆ් එක මේකනේ බෑන්ඩ් එකක් කියන්නේ. එයා සේරම කැප කරන බෑන්ඩ් එකේ අන්තිමට බෑන්ඩ් එකක් නැති වුණා යාර. මාරම ෂොක් එකක් වුණා. ඉතින් එයා ටිකක් කවුල් ටිකක් මේ ගොඩක් කවුල් වෙලා ආයෙ ගියා. ඊට පස්සේ ගිහිල්ලා හැබැයි මෙයා දුක් විඳවේද නිකන් බැන අඩාන හිටියේ නැහැ. මෙයා ගියපු ගමන් වැඩ පටන් ගත්තා. දැන් මට කෙලෙව්වා මාව බෑන්ඩ් එකෙන් අයින් කරා. මම රෙවෙන්ජ් එක ගන්නවා මෙයාලෙන් කියලා. ගිහිල්ලා එයා වැඩ පටන් ගත්තා ඒ දවසේ ඉඳන් මං හිතන්නේ
පුළුවන් උපරිමේ දුන්නා පුළුවන් උපරිමේ දීලා මහන්සි වුණා මහන්සි වෙලා තව හොඳ දක්ෂ කට්ටිය හොයාගත්තා ඇවිදලා අරයාගේ කලින් බෑන්ඩ් එකේ කට්ටියටත් වඩා හොඳ දක්ෂ කට්ටිය හොයාගත්තා මෙයා ඇවිදලා. ඉතින් බෑන්ඩ් එකක් හදාගෙන මේ ඩේව් මෆ්ටන් යම් කිසි තැනකට ආවා හදාගෙන අවුරුදු ගාණක් මහන්සි වෙලා හොඳ කැපකිරීම ගොඩක් කරලා මෙයා ආව බෑන්ඩ් එක හොඳ තැනකට ගත්තා. මෙයා වර්ල්ඩ් ටුවර්ස් ගියා. ඒ වගේම මෙයාගේ බෑන්ඩ් එකේ ඇල්බම්ස් මෙයා සෙල් කරාලු මිලියන 25කට වැඩි ගාණක් කොපීස් සෙල් කරාලු. ඒ වගේම අයිකන් එකක් වුණා යා. අයිකන් එකක් වුණා ඒ වේබ් ශේත්‍රේ. ඒ වගේ ලොකු තැනකට ආවා මෙයා මෙහෙම බින්දුවට වැඩිලා. එහෙම තැනකට ආවා මෙන්න හොඳ කතාවක් නෙමෙයි මේ එන්නේ. හරි ඔන්න ඔහම ආවා. දැන් මෙයාට ඕනේ රෙවෙන්ජ් එක ගන්නනේ. මම මෙයාලෙන් පරි ගන්නවා මම පෙන්නනවා මගේ වන්නාකම මෙයාට කියලා පෙන්නන්න මෙයාට ඕනේ. හරිද? ඒ වෙනුවෙන් තමයි මෙයා මෙච්චර මහන්සි වෙන්නේ. මහන්සි වෙලා වරේ මෙයා ලොකු තැනකට ආවා. හොඳ සුපිරි තැනකට ආවා. මෙයාගේ බෑන්ඩ් එක තමයි මෙගාඩෙත් කියලා මෙයා බෑන්ඩ් එක නම හදාගෙන අරගෙන ආවා. හැබැයි දන්නවද වෙච්ච දෙයක්? එයා හිතපු ගෝල් එකට එන්න බැරි වුණා යාට. එයා මුලින් අර එයා බෑන්ඩ් එකේ පන්නෝ කියවනවා. ඒ බෑන්ඩ් එක තමයි මෙටලිකා කියන බෑන්ඩ් එක. මේක මෙයා අර මිලියන 25 කොපීස් සෙල් කරද්දි අරගොල්ලොන්ගේ බෑන්ඩ් එක කලින් මුල් බෑන්ඩ් එක කොපීස් මිලියන 180ක් සෙල් කරලා ඒ වෙද්දි. ඒ වගේම ලොකු අයිකන් එකක් කියලා යා. දැන් හිතන්නකෝ අරයා මාර තැනකට ආව තනියෙන් නේ තනියෙන්නේ. තනියෙන් ගේමක් ගහගෙන වැඩිච්ච තැනින් නෝමලි කෙනෙක් අය අඬාන ඉන්නවා. හැබැයි මෙයා ගේමක් ගහලා එතෙන්ට ආවා. හැබැයි අච්චර තැනකට ඇවිල්ලත් එයාට තාම සතුටක් නැහැ. එයාට ඕනේ අදගොල්ලෝගේ පලි ගන්න හැබැයි ඒක කරගන්න බැරි වුණා. මිලියන 180 කියන මාල් උගේ ඇප් එකක් නේද? මිලියන 25යි මිලියන 180යි. අරයාගේ මෙෂර්මන්ට් එක අනුව එයාගේ ගෝල් එක අනුව එයාට සතුට වෙන්න තාමත් මදි. එයාගේ ඇචීව්මන්ට් එක මදි. හැබැයි බලන්න එයා කොච්චර දෙනකට ආවද නේ? බින්දුවේ ඉඳන් කොච්චර තැනකට ආවද? මාර ගේමක් ගහලා නිකන් නෝමලි කෙනෙක්ට යන්න බැරි තැනක් එතන. නේද? කොච්චර අයිකන් එකක් වුණාද? හැබැයි එයා තාමත් අසතුටින්, තාමත් දුකින්. ඉන්ටර්විව් එකට ඇවිල්ලා එයා අඬන කිවලු එයාගේ තියෙන තාම දුක පෙවුනලු. එයා අඬලු කතා කරේ මට තාම අර ඇචීව්මන්ට් එකට යන්න බැරි වුණා කියලා දුකෙන්ලු හිටියේ. මම දන්නවා අපි හැමෝමත් මේ වගේ ගෝල්ස් තියාගෙන ඉන්නවා. මෙන්න මෙයාට පේන්න මම මෙහෙම වැඩ කරන්න ඕනේ. මේකෙන්ට පේන්න මම වැඩ කරන්න ඕනේ. මෙහෙම ගොඩක් ගෝල්ස් තියාගෙන ඉන්නවා. මෙන්න මෙතනයි අවුල තියෙන්නේ. ඔයාට ගැළපෙන විදිහේ ගෝල් එකක් ඔයා තියාගන්න. මොකද බලන්න අර ඩේව් මෆ්ටන්ට් වගේ දෙයක් ඔයාටත් දෙන්න ඉඩ තියෙනවා. වෙන අයගේ මෙෂර්මන්ට්ස් තියාගෙන ඔයා හොඳ තැනකට ඇවිල්ලත් ඔයා දුක් විඳ අඬාන ඉන්න ඉඩ තියෙන්න පුළුවන්. ඉතින් ඒක පොඩ්ඩක් හිතන්න. මේ කතාව මම කියුවේ පොතකින්. ඔයා දන්නවනේ මම පොත් ගොඩක් කියවන කියලා. මම බුෆ්ෆේ ගිහලා පොත් ඔගයක් අරන් ආවා. මගේ අපේ මොකද්ද මගේ බ්ලොග් එක බලන්න ඕන කැමති නම් පොත් ඔගයක් අරන් ආවා. එතන එකක් තමයි මෙන්න මේ පොත තමයි මේ පොතේ තමයි ඒක තිබි. මම මේක ඊයේ මම හිතන්නේ මේක බස් එකේ යන ගමන් කියුවේ. චුට්ටක් කිව්වා මට බස් එකේ යනවාද කියලාත් මම අමතක වුණා ඒ කතාව කියවද්දි. The Sinhala art of not giving a F. හරිනේ? ඒක හොඳයි. හරි? ඔන්න මේක තමයි පොත. මෙන්න මේක තමයි තිබ්බේ මාක් මැන්සන්ගේ පොතක්. නියමයි. ඉතින් මේකේ තව ලස්සන කතා ගොඩක් තිබ්බා. ඒ ටිකත් මම ඔයාලට ෂෙයා කරගන්න. ඉතින් මේ වගේ වටින දේවල් දැනගන්න ඕන නම් මොකද කරන්න ඕන? සබ්ස්ක්‍රයිබ් කරලා ඉවරලා ඉන්න. හරිද? මොකද මං මේ පොත් විතරක් නෙමෙයි පොත් ඔගයක් මං ගාව තියෙන. ඒ වගේම මගේ එක්ස්පීරියන්ස් මේ හැමදේම ඔයාලත් එක්ක කතා කරනවා. මං දැනගත්ත දේවල්. ඉතින් හින්දා ඒක විතරයි ඉන්න හොඳේ. එහෙනම් අපි කතා කරමු මෙන්න මේ කතාව ගැන. ඔන්න ඔහොමයි වැඩේ වුණේ. හරිද? එක එක කට්ටිය එක එක ගෝල්ස් වලට දෙනවා. එක එක මෙෂර්මන්ට්ස් එක එක මොනවද? ඔයාගේ සාර්ථකත්වයේ මරින්න මොකද්ද මිනුම් දණු කට්ටිය එක එක ඒවා දෙනවා. හැබැයි හිතන්න ඔයාගේ මිනුම් දණ්ඩ හදාගන්න. මොකද අනිත් අය ඔයා ගැන වැඩි කියා කරන්නේ නැහැ. එයාලගේ කතාවේ මේන් කැරක්ටර් එක තමයි එයාලා. ඔයාගේ කතාවේ මේන් කැරක්ටර් එක ඔයා. මගේ කතාවේ මේන් කැරක්ටර් එක මං. ඒ වගේ තමයි. අනිත් අය ගැන එයාලා වැඩි හිතන්නේ. ඔයා සක්සස් එක මනින්න ඔයාගේ මෙෂර්මන්ට් එක අනුව. මොකද ගොඩක් අය ගැන වැරද්දක් තමයි වෙන කෙනෙක්ගේ level 10 එක සාර්ථකත්වයට ඔයා level 1 එකේ ඉද්දි බලනවා අයියෝ මේක දිහා බලලා කියනවා කම්පෙයාර් කරලා කියනවා අයියෝ මං අර තරම් මුකුත් නෑනේ වැඩක් නෑනේ සාර්ථක නෑනේ කියලා. level 10 කියන ඉන්න කෙනෙක් මාර් කැපිපින් ගොඩක් කරගෙන කාලය ගොඩක් වෙන් කළා කාලයත් එක්ක ගොඩාක් දේවල් කරලා එයා ඒ level 10 තත්ත්වයට ඇවිත් ඉන්නේ. ඒ සාර්ථකත්වය. ඔයා බින්දුවෙන් පටන් ගත්ත වෙලාවෙම level 1 එකේ විතර ඉද්දි ඔයා කම්පෙයාර් කරනවා නම් ඔයා ඒ වගේ කෙනෙක්ට අයියෝ මං සාර්ථක නෑ මං වැඩක් නෑ මං මොකද මේ අයියෝ අවුල් මං කියලා හිතනවා නම් අන්න එතන අවුලක් තියෙනවානේ. ඒක ඔයා අසතුරු වෙන්න ලොකුම හේතුවක් තමයි අනිත් අයට ඔයා කම්පෙයාර් කරන එක. ඉතින් හිතන්න ඔයාගේ කලින් දවසට වඩා ඔයා හොඳ තැනක ඉන්නවා නම් ඔයාගේ කලින් මීට මාසෙකට කලින් කියනකට වඩා ඔයා අද ඉම්ප්‍රූව් වෙලා නම් අන්න ඒ ගැන සතුටු වෙන්න. හෙට තව පොඩ්ඩක් ඉම්ප්‍රූව් වෙන්න පටන් ගන්න. try කරන්න. අන්න ඕකයි වගේ ප්‍රධාන මෙෂර්මන්ට් එක වෙන්න ඕනේ. මොකද වෙන කෙනෙක්ගේ level 10 එකට ඔයා කම්පෙයාර් කරන්න එපා. ඒක හරියන්නේ නැහැ. මොකද මං ඩිජිටල් ආර්ට් කරන කාලේ මං ආසාවෙන් හිටියා ලස්සනට අඳින්න. හරි ආර්ට් අඳින්න ලස්සනට මට වැඩි මං ග්‍රැෆික් ටැබ් එකක් තාත්තර කියලා ගෙන්න ගත්තා. ගෙන්නගෙන මං නිකන් අර අඳින්න හුරු වෙනවා ප්‍රැක්ටිස් කරනවා. හරිද? පෑන් එකෙන් අරගෙන ග්‍රැෆික් ටැබ් එක චූරි ග්‍රැෆික් ටැබ් එකක් ගත්තේ. ඒක අරගෙන ප්‍රැක්ටිස් කරනවා.
ඒකනේ මම ෆලෝ කරපු ආටිස්ලා දෙන්නෙක් හිටියා රොස් කියලා channel එකක් තියෙන එක්කෙනයි රොස් ඒ වගේම සෑන්ඩර්ස් ආර්ට් මෙන්න මේ දෙන්නා තමයි ෆලෝ කරේ. එතන තව හිටියා එක්කෙනෙක් ව්ලොග් කියලා එක්කෙනෙක්. මේ කට්ටියගේ ආර්ට්ස් මාරම නයිස්. මෙයාලා අවුරුදු ගානක් ප්‍රැක්ටිස් කරපු හොඳ ආටිස්ලා. හරිද? ඒ වගේම හොඳ ෆලෝවිං එකක් හදාගෙන ඉන්න හොඳ තැනක ඉන්න කට්ටියක්. මං හිතුවා අයියෝ මෙයාලා මාර තැනක ඉන්නවා මට බැරි වෙයි නේද මේ බලන්න මගේ චිත්‍ර වැඩක් නැහැ නේ වෙයි කියලා මං හිතුවා. මගේ චිත්‍ර ඇත්තට මේ දවස්වල අවුල් තාමත් ටිකක් අවුල් මම ප්‍රැක්ටිස් කරේ නැහැ නේ කාලෙකින් හරිද? එයාලා බලන්න මං දැක්කේ නැහැ මං එයාලගේ අවුට්කම් විතරයි දැක්කේ. හැබැයි එයාලා ඒ වෙද්දි අවුරුදු ගානක් අවුරුදු 5ක් 10ක් වෙන් කරලා ඒ ක්‍රාෆ්ට් එක වෙන් කරලා වැඩ කරලා මහන්සි වෙලා මේ සේරම කරලා තමයි ඒ ලෙවල් එකට ඇවිත් ඉන්නේ. මං තාම පටන් ගත්තා විතරයි. මං ලෙවල් 0 ඉන්නේ. ලෙවල් 0 ඉඳන් මං දුක් වෙනවා නම් මෙයාලා මෙතෙන්ට ඉන්නවා තැනක ඉන්නවා. ඇයි මට අයියෝ මට බෑනේ යන්න. මංගේ අවුල්නේ කියලා හිතනවා නම් ඒ කම්පෙයාර් කරන එක වැරදි. ඉතින් අන්න එහෙමයි මට පස්සේ තේරුණා ඇත්තටම මෙයාලා මහන්සි වෙලා මේ තැනකට ආවා. ඉතින් මාත් ඒහා සමාන එෆර්ට් එකක් දුන්නොත් මාත් කාලය අරන් ප්‍රැක්ටිස් කරොත් මට තැනකට එන්න පුළුවන් කියලා. ඉතින් කොහොම හරි නොදැනීම මගේ ආර්ට්ස් එයාලා තරම් ඉම්ප්‍රූව් වුණේ නැහැ. හැබැයි මොකද මං ඒ තරම් ප්‍රැක්ටිස් එකක් දුන්නේ නැහනේ. හැබැයි මං යම් කිසි හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකකට ආවා. ඉතින් ඒක ගැන මට සතුටුයි. මං කාලයක නැවතුවා ආර්ට් කරන එක. දැන් ආයේ පොඩ පටන් ගමු. ඒ ගැන කියන්න ඉස්සරහට. හරි ඔන්න හො තමයි කතාව. දැන් කියන්න. දැන් එන්නම් මං අර ශිෂ්‍යත්වයේ කතාව කියන්නම්කෝ. ශිෂ්‍යත්වයේ පහුවෙලා පාස් වුණා මං ලංකාවේ 4 වුණා. ඒ වගේම වයම් පළාතේ 5 වෙනියා. එතනින් නියම් මනියන් සෙලිබ්‍රිටි කෙනෙක් වගේ වුණේ. මොකද ඒ පොඩි ඉස්කෝලේ යන්නේ තිබ්බේ. ඒ පැත්තේ ශිෂ්‍යත්වයෙන් පාස් වෙනවා කියන්නේ හරි ලොකු දෙයක්. අන්තිමට මං දන්නේ නැති කට්ටියත් මාව දන්නවා. ඒකද කතාවන ඔයා නේද අර මේ පළාතේ බලනෝනේ. නියමයි කී යනවා මට මං ඉතින් කී මට නිය හරි ලැජ්ජයි. මම හිතන්නේ හරි එහෙම දෙයක් තමයි මට දැනුනේ. කොහොම හරි කාලෙක වෙලා ගියා ගත වෙලා ගියා මං ලොකු ඉස්කෝලේකට ගියා. හරි ඔන්න ඔහම තමයි ගියේ. කාලේ ගත වෙලා ගියා. හැබැයි මට නොදැනුවත්වම මෙන්න මෙහෙම දෙයක් වුණා. හරි මේක අපි ගොඩක් කාලේ වෙන දෙයක්. හරි නොදැනුවත්වම මෙහෙම වෙනවා. මගේ දෙමව්පියෝ නෑදෑයෝ ගමේ කට්ටිය දන්න කට්ටිය නොදන්න කට්ටිය මේ හැමෝම මං ගැන ලොකු බලාපොරොත්තු තියාගන්න පටන් ගත්තා. ඒ කියන්නේ මෙයා මාර දක්ෂයි. මෙයා කෙලින්ම ડોක්ටර් කෙනෙක්. ડોක්ටර් කෙනෙක් හෝ ඉංජිනේර කෙනෙක්. හරි දැන් ගොඩක් අය නෑදෑයෝ මට කිව්වා මට මතකයි අපි වගේ බෙහෙත් ගන්න එනවා හොඳේ කිය අන්න ඒ වගේ මට තේරුණා මං වටේ ලොකු එක්ස්පෙක්ටේෂන් ගොඩ ගහනවා කියලා. මට මුලින් වැඩි දැවුන්නේ නැහැ. හැබැයි මං හිතන්නේ මං O level ලියද්දිත් මට ගාන වැඩි ගානක් තිබ්බේ නැහැ. හරිද? O level උත් මං normally හොඳට ලිව්වා. ඒකට ඒ 10යි. ඒ 9යි දෙන්නේ. හරිද? ඊට පස්සේ කවුරු හරි මට කිව්වා රජේ ජොබ් එකකට යන්න නම් දෙමළ ඕන කියලා මට කිව්වා. ඉතින් මං පාන්ටි දෙමළ ක්ලාස් එකකට ගිහලා දෙමළ වෙනම ඉල්ලලා දෙමළක් ලිව්වා. ඒකට කොහොම හරි ඔන්න ඔකත් ඒකක් ආවා. හරිද? ඒකත් නිකන් ආවේ. හරිද? කොහොම හරි හැබැයි දෙමළ ක්ලාස් එකට යන්න හේතුවක් තිබ්බා. පස්සේ ඒක ඉස්සර කතාවට. හරිද? ඔන්න ඔය විදියට කාලේ ගත වෙලා ගියා. O level උත් ඉවර වුණා. ඊට පස්සේ තමයි මට තේරුනේ අනිත් අය මට නිකම්ම ගෝල් එකක් දීලා මෙයාට ડોක්ටර් කෙනෙක් වෙන්න තමයි මෙයාට තියෙන හැකියාව තියෙන. මෙයා මාර දක්ෂයි කියලා මට තිබ්බා. ඉතින් ඇත්තටම මටත් පෙවුණා මට ડોක්ටර් කෙනෙක් වෙන්න හොඳයි. මම දක්ෂ හැකියාව තියෙන ලකුණු හොඳයි. ඉතින් මම තෝරගත්තා A level වලට බයොලොජි ස්ට්‍රීම් එක. ඉතින් කරගෙන යද්දි A level කාලේ තමයි මට තේරුනේ මම ටිකක් වෙන දේවල් හොයන්න ගත්තා. මම පොත් කියවන්න ගත්තා, අලුත් පොත් කියවන්න ගත්තා. මම පොඩ්කාස්ට් එකකට ඇහුවා මේක ඉලුමිනේෂන් පොඩ්කාස්ට් එක. මම හිතන්නේ දන්නවා මේක මිස්ටර් මරින්දයි යාගේ තව යාළුවෙකුයි කරේ. ඒක මම හිතන්නේ මගේ තින්කින් එක හදන්න මාරම හෙල්ප් වෙච්ච පොඩ්කාස්ට් එකක් ඉලුමිනේෂන් එක. මම ආයෙත් අහන ගමන් ඉන්නේ බලමු. මේ වගේ මම ගොඩක් දේවල් කරා මේ කාලේ මට තේරුණා ඇත්තටම මම ගෝල් එකක් විතර අරන් තියෙන්නේ මට වෙන කට්ටිය දීපු ගෝල් යන්නේ කියලා මට තේරුණා. අන්න එහෙමයි මට තේරුණේ. මං නොදැනුවත්වම අනිත් අය එක්ස්පෙක්ටේෂන්ස් ඉෂ්ට කරන කෙනෙක් කියලා. එහෙමයි මට තේරුණේ. ඉතින් ඊට පස්සේ ඒ කාලේ මට තේරුම් ගියා මේක නෙමෙයි මට හරියන්නේ. මං ඇත්තටම කැමති ක්‍රියේටිව් දේවල් කරන්න, ක්‍රියේටිව් පැත්තට යන්න. එතනින් තමයි මම තෝරගත්තේ. මං කතාව කිව්වා. කතා කරා my dreams වලට ගියේ කොහොමද කියලා මම කතා කරා වෙන වීඩියෝ එකකින්. ඒක කිව්ව සේරම ටික. ඔන්න ඔහොමයි වුනේ. මං විතරක් නෙමෙයි මං වගේම ගොඩක් අයට, දක්ෂ ගොඩක් අයට මෙන්න මේක වෙනවා. අනිත් අයගෙන් අනවශ්‍ය විදිහට එයාලගේ මොනවද? එයාලගේ අරමුණු ඔයාලා පිටපටවන අවස්ථා තියෙන ගොඩක් අය. දෙමාපියෝ තමයි විශේෂයෙන් මේක කරන්නේ. දෙමාපියෝ නෑදෑයෝ තමයි ඔය කරන්නේ. ගුරුවරුත් කරනවා. ඔයාට අමතර ගෝල්ස් දෙනවා එයාලා. මෙන්න මේක කරන්න. ඔයා දක්ෂයි. ඔයා මේක කරන්න ඕන. ඔයා දක්ෂයි. මේක කරන්න ඕන. ඔයා කැම්පස් ගියේ නැත්නම් ඔයාගේ වැඩක් නැහැ නේද? ඔයා ඒ වලට ඒ තුනක් ගත්තේ නැත්නම් ඔයා වැඩක් නැහැ. ඔයා මේ ඔයා ලකුණු හොඳයි නේ නවයක් තියෙනවනේ. ඔයා අනිවාර්යෙන් සයන්ස් කරන්න ඕන. ඔයා මේ O level ආර්ට් කරන්න එපා හරිද? වැඩක් නැහැ. සයන්ස් කරන්න ඕන. අන්න ඒ වගේ. මට හොඳට මතකයි. මගේ සමහර යාළුවෝ හිටියා. එයාලා වැඩි දක්ෂ ආර්ට් පැත්තට. එයා ආර්ට් පැත්තෙන් දෙයක් කරා නම් නැත්නම් මොනවා සිංහල. එහෙම පැත්තෙන් ගියා නම් එයා මාර ගේමක් ගහන කෙනෙක් වෙනවා. හැබැයි එයා ලකුණු තිබ්බේ ඉඳන් බයොලොජි තෝරගත්තා. හැබැයි එයා අවුල් කරගත්තා ඒක. අන්න ඒ වගේ. එයා සයි කීපයක්ම කරා වැඩේ හරි ගියේ නැහැ. ඔය වගේ තමයි. වෙන කෙනෙක් වෙන්න try කරන්න එපා. වෙන කට්ටිය කියන goals වලටම යන්න try කරන්න එපා. හිතන ගමන් ටිකක් හිතලා බලන්න. ඇත්තටම ඔයාලට මොකක්ද ඕන කියලා පොඩ්ඩක් හිතලා බලන්න කියලා මම මේ කියන්නේ මගේ experience එක. හරි. නැත්තම් ඔයා තව තැනකට ගිහිල්ලා දුක් විඳින විදිහදී
අයියෝ මට මෙහෙම වුණ අපරාධේ කියකේදී හැබැයි ඔයාගේ ඒ කරන දේවල් වලට රෙස්පොන්සිබිලිටි එක තියෙන්නේ අනිත් අය දුන්නු ගෝල්ස් හැබැයි ඒකේ වගකීම ඔයා ඒකේ අතුරුපදිඵල එන්නේ ඔයාටම තමයි. ඒ නිසා ඔයා ගැන තීරණය කරන්න ගන්න අද ඉඳලා රෙස්පොන්සිබල් වෙන්න ඔයා ගැන. හරිද? මොකද ඔයාට හොඳ දෙයක් වුණත් නරක දෙයක් වුණත් ඒක ඔයාටයි වෙන්නේ. ඔයා ගැන තීරණ අරනවා. ඉතින් වෙන කෙනෙක් කියන පළියටම දෙයක් කරන්න දුවන්න එපා. හරි? මං වරද්දගත්ත ඉඳලා කියන්නේ මං ඊට සේලෝ කාලේදී තීරණය කරා නැහැ. මං වෙනුවෙන් වැඩ කරනවා. මං කැමති ක්‍රියේටිව් පැත්තට මං මොන දේ වුණත් කමන්නේ. මං ක්‍රියේටිව් පැත්තට යනවා කියන මං තීරණය කරා. මං ඒ ලෙවල් අතරිය ආයි ෂයි එක මුකුත් කරෙන්නේ නැහැ. ඔහොම තමයි වුනේ. මම මේ වෙද්දි ලස්සනට වැඩ ගොඩක් කරගෙන යනවා. ඒ වගේම මේ channel එකත් මං කරන්නේ මං මේ තනියෙන් ඉගෙන ගත්ත දේවල් වලින්. ඒ වගේම මොනවද? මං දැන් ෆොටෝග්‍රැෆි කරනවා, මං වීඩියෝග්‍රැෆි කරනවා, මං කමර්ෂල්ස් හැදුවා, ග්‍රැෆික් ඩිසයින් මේ වගේ ෆ්‍රීලාන්සින් කරා. මේ වගේ ගොඩක් දේවල් මං කරා. මේ සියයටම හේතුනේ මං එක තැනකදී තීරණය කරා මං කැමති පැත්තට යනවා. ඇති. දැන් නම් මට ඇති මොකද අනිත් අය කියන පදිරේ නැටුව දැන් ඇති. මොකද ඔයාගේ යුනික් දේවල් ගොඩක් තියෙනවා. මම මේ බණ ඔයාට කියන්නේ. ඔයාගේ යුනික් දේවල් ගොඩක් තියෙනවා. ඔයා මාර දක්ෂ කෙනෙක්. හරිද? අපි හැමෝම දක්ෂයි. හැබැයි අපි දක්ෂ දේවල් වෙනස්. ඒ නිසා ඔයාම වෙන්න. ඔයාට ඇත්තම ඕන දේවල් වෙන්නේ ඒ පිස්සුවෙන් දුවන්න ඔයාට ඕන දේවල් වෙනුවෙන්. මොකද දවස් අවසානයේ ඔයා සතුටු වෙනවා කරන දේ ගැන ඒක තමයි වටින්නේ. අනිත් අය ඔයා ගැන හිතන දේ වැඩි හිතන්න එපා. මොකද එයාලා ඔයා මොන දේ කරත් ඔයාට ඊසිය කරයි නැත්නම් බණී ඔයාට ඇද කියයි එහෙම කට්ටිය ගොඩක් ඉන්නේ. ඉතින් ඒ නිසා ඔයා ඇත්තටම සතුටු වෙන්නේ මොකද්ද? මං ආයෙ කියන්නේ අන්න ඒක තෝරගන්න. ඒක කරන්න. මොකද දවස් අවසානයේ ඔයා සතුටු වෙන්නේ නැත්නම් ඔයා සැටිස්ෆයි නැත්නම් ඔයා කරන දේ ගැන වැඩක් නැහැ නේද? අන්න ඒකයි. ඔන්න ඔහොම තමයි මම අද වීඩියෝ අරන් ගා. තව දෙයක් කියන්න. තචූරි හදාවක් තියෙන. හරිද? මේක කියලා කරගන්න. මම හිතනවා ඔයාලා ඉන්නව නේද? කම්මැලි නෑනේ. එහෙනම් තේක බිස්කට් එකක් පොඩ්ඩක් ළඟට ගන්න. කම්මැලි නම්. ඊට පස්සේ මම ළඟදී ගියා. මම ෆිල්ම් බලන්න කැමතියි. ෆිල්ම් පිස්සේ. කොහොමරි කම්මැලි වෙලාවට මම කරන්නේ ටිකක් වැඩ කළ මහසි වෙලාවක මම කරන්නේ ෆිල්ම් එකක් බලන්න යන එක. අපි ගියා. ගියාට පස්සේ තිබ්බා ෆිල්ම් එකක්. ෆිල්ම් එක තමයි ට්‍රාන්ස්ෆෝමර්ස් 1 කියන ෆිල්ම් එක. මේක ළඟදී ආව ෆිල්ම් එක මම දැක්කා. මම පොඩ්ඩක් බය වුණා බලන්න. මොකද Facebook එකේ කට්ටිය තිබ්බා අලින් ට්‍රාන්ස්ෆෝමර්ස් ෆිල්ම් එක බලද්දි මේක මොනවද මේක ඇනිමේෂන් නෑනේ වැඩක් නෑනේ කි කට්ටිය මම දැක්කා බැන හිටියා. ගිහින් බැලුවා කියන්නේ ඒක සුපිරි. ඒක හරිද? ඒක නියමයි. ඒක මම බලපු හොඳම ලස්සන ස්ටෝරියක් තිබ්බ ලස්සන කතාවක්. සුපිරි. මට නම් ඇත්තටම සුපිරි කතාවක්. මාරෝ විදිහට මට දැනුණා. කොහොම හරි මේක හිටියා බම්බල්බී. මං හිතන්නේ කට්ටිය දන්නේ නැති බම්බල්බී. මෙන්න මෙයා. මම රූපයක් දාලා. කට්ටිය දන්නවා බම්බල්බී නේද? ඔන්න බම්බල්බී තමයි මෙයා. මේකේ බම්බල්බී කැරක්ටර් එක මුලින්ම අර අපිට පෙන්නවා. එයා මාර ෆන්චාරි දෙයක්. උඩ පැන විහිළු කර එයා තනියෙන් ඉන්නේ. තනියම එයා වෙන් කරලා ඉන්න තැනක. එයා කොයිද කුණු වයින් කරන දාලා. Hi there, I'm B127. I'm actually working on some nicknames. Whoa! I got a battle map! It appeared with this guy! ඩයල් එක කොහොමරි තනියම අර පුංචි සෙල්ලම් බෝඩියක් හදාගෙන එයාලා කතා කරගෙන ආතල්ලක ඉන්නවා. ඒ වගේ ෆන් කටකාර පට්ට නයිස් චරිතයක්. ෆිල්ම් එකේ පුරාම එයාගේ ජෝක්ස් එයාගේ අර මොකද්ද? විහිළුකාර ගතිය, එයාගේ ෆන් ගතිය සේරම ලස්සන පෙන්වනවා. බම්බල්බීට මොකද්ද? බම්බල්බීව අපිට ලස්සනට පෙවුනේ එයාගේ යුනික් දේවල් තිබ්බා. අනිත් අය මං ගැන මොනවා හිතයි ගියේ හිටියේ නැහැ. එයාගේ වයිබ් එක. එයා විහිළුකාර විදිහට ෆන් වයිබ් එකේ උඩ පැන ඒ ඉන්න කැරක්ටර් අපි හැමෝම කැමතියි. කට්ටියම කැමතියි. මම හිතා බලන කට්ටියත් කැමතියි ඇති. කොහොම හරි බම්බල්බී. මං එයාගේ දැක්කේ ඒකයි. ඔයත් එහෙම කෙනෙක් වෙන්න ඇති. ඔයත් ඒක බම්බල්බී කෙනෙක් වෙන්න ඇති. ඔයත් ඔප්ටිමස් ප්‍රයිම් කෙනෙක් වෙන්න ඇති. කොහොම හරි මං කියන්න හදන්නේ අපි හැමෝම එක ලස්සන මේන් කැරක්ටර්ස්. ඔයාගේ කතාවේ ඔයා තමයි මේන් කැරක්ටර්. ඉතින් ඔයාගේ යුනික් වයිබ් එක ගන්න. ඔයා ෆන් වෙන්න ෆන් නම් ඔයා ෆන් විදිහට ඉන්න. ඔයාගේ කැරක්ටර් මෙහෙම නම් ඔයා විදිහට වෙන්න. ඔයා වෙන කෙනෙක් අනිත් අය හිතයි කියලා ඔයාගේ යාළුවෝ තරහ වෙයිද නැත්නම් අම්මා තාත්තා මොනවා හිතයිද? එහෙම හිතේද ඔයාව කන්ට්‍රෝල් කරගෙන ඉන්නවා නම් ඒක මං හිතනවා වැරද්දක් කරන්න කියලා. ඉතින් ඔයා වෙන්න අනිත් අය වෙනෙන් ඔයා වෙනස් වෙන්න හදන්න එපා. මොකද මට මතකයි මට කෙනෙක් කිව්වා මං හොඳ වැඩි පොඩ්ඩක් ටිකක් දරුණු වෙන්න කියලා මට කෙනෙක් කිව්වා යම් කිසි අවස්ථාවක. හරි. ඉතින් මං තීරණය කරා ඇත්තටම මං හොඳ වැඩි ඇති නේද? මට දරුණුත් හරි කියලා මට ටිකක් අර නිකන් දරුණු මොඩ්ඩයක් දාගෙන නිකන් බුම්මගෙන ඉන්න ගත්තා. හරි. මට තේරෙනවා කාලයක් ඇද්දි ඇත්තටම this is not me. මට කාලයක් ඇද්දි නිකන් this is not me. මේ මන් නෙමෙයි. මං හොඳ පර්සන් වයිබ් එකක් තියෙන හොඳට hina වෙලා ඉන්න පිස්සු වැඩ කරන එහෙම කෙනෙක්. ඉතින් මට දරුණු වෙන්න ඕනේ නැහැ. මේක තමයි මගේ කැරක්ටර් එක. මේ තමයි මං. ඉතින් මං විදිහට ඉන්නවා කියලා මං තීරණය කරා. එදා ඉඳන් ඒ තීරණය ගත්ත වෙලාවෙ ඉඳන් මගේ ලයිෆ් එක හොඳ පැත්තට වෙනස් වෙන්න පටන් ගත්තා. මට ලස්සන හොඳ කට්ටිය මගේ වයිබ් එකට මැච් වෙන කට්ටිය එකතු වුණා. ලස්සන ගොඩාක් දේවල් වෙන්න ගත්තා. ඔන්න ඔහොමයි ඕනේ. ඉතින් මං හිතනවා ඔයාගේ ලයිෆ් එක පොඩ්ඩ අවුල් වෙලා යනවා කියලා ඔයාලට හිතෙනවා නම් සමහර විට ඔයා වැරදි පාරක ඉන්නවා වෙන්න පුළුවන්. වැරදි පාරේ ඈතට යන්න කලින් හරි පාරට එන්න කියලා මං හිතනවා. මං විශ් කරනවා. එහෙනම්
ඕක තමයි අද වීඩියෝකින් අරගෙන ආවේ. මං හිතනවා මොන හරි දෙයක් ගන්න වාට පුළුවන් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එකෙන්. එහෙනම් මොකද හිතෙන්නේ? කියන්න ඔය කතාව කොහොමද? මොන හරි මං ගැන කියන්න තියෙනවා නම් ඔය මේ වීඩියෝ ගැන මොන හරි කියන්න තියෙනවා නම් කියාගෙන යන්න. එහෙනම් අතර ගිහිල්ලා එන්න. ඔයාලට මේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන් අපි කතා කරා සල්ලිකාරයෙක් වෙන්න ඕන මේන්ම තින්කින් දෙයක් ගැන වීඩියෝ කිව්වා. ඒක මේ වීඩියෝෙන් බලන්න පුළුවන්. ඉක්මනට එන්න හරි. ඉක්මනට එන්න. බයි.